ඇතිවරණ ජයග්‍රහණයකින් පස්සේ පස්සේ ඒ ජයගත් කණ්ඩායමට යන්න ඉඩ දෙන්න ඕන. අනිත්තක මේක මහා පෙරලියක්. මේක මහා පෙරලියක්. ජනතා මුක්ති පෙරමුණගේ පක්ෂයකට රටේ බහුතරයක් ජනතාව ඡන්දේ දීලා ජනාධිපතිවරයෙක් පත් කරගත්තයි කියන එක පුංචි එකක් නෙවෙයි. ඒ නිසා චීනය යන දිහට වියට්නාම යන දිහට අපේ රට ගෙනියන්න පුළුවන් නම් මං කැමැති. පැහැදිලිව මම මේ ජයග්‍රහණය ගැන බලාපොරොත්තු තියාගෙන ඉන්න කෙනෙක්. මේ ජයග්‍රහණයෙන් රට ඉතාම හොඳ දිශාවකට යයි කියලා යන යයි එහෙමයි. යන්න ශක්තිය ලැබේවා කියලා එහෙම හිතන කෙනෙක්. නෑ අපි කොහොමටත් ඒ ආණ්ඩුවට සහයෝගය දෙන්න එපැයි. ආණ්ඩුව කරගෙන යනකොට අපේ පැත්තෙන් අපි කකුලෙන් අදින් නැතුව දෙන්න පුළුවන් සහයෝගය දෙන්න ඕන. ඒක රටේ යහපතනේ, රටේ ජනතාවගේ යහපතනේ. නෑ අපි කවුරුවත් මං හිතන අපි කිසිම කෙනෙක් නැවත මේ පොදු ජන පෙරමුණට යන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පොදු ජන පෙරමුණ කඩාගෙන වැටුණානේ. ඔය ඉතින් මේ ලක්ෂ 3ක්වත් ගන්න බැරි වුණානේ. නෑ මිනිස්සුන්ගේ එහෙම නෑනේ. දැන් ඔය පහුගිය දවස්වල ඔය වෙනම අපේක්ෂකෙක් දාන්න තීන්දුව ගන්නකොටම ඒ රාජපක්ෂවරු පිළිබඳවම මිනිසුන්ගේ කලකිරීම මතුවුණානේ. ඉතින් ඒවා එහෙමම තියෙනවා.